සාදරයෙන් පිළිගන්නවා DarkMethod YouTube channel එකට. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්න එන්නේ නැත්තේ ඔයාටත් මේ මට එනවා වගේ crack game එකක් open කරනකොට මෙන්න මේ විදිහට error message එකක් එනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට එන error message එක fix කරගන්න විදිය තමයි අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි යමු දැම්ම වීඩියෝ එකට. මේ විදිහට error message එකක් එන්නේ ඔයාලගේ PC එකේ virus guard එක on කරගෙන game එක extract කරන්න කියනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද හරියටම ඔයාගේ Windows security system එක off කරගන්න කියලා. ඉතින් මේකට ඔයගොල්ලන්ට පුංචි සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. ඔයාලා මුලින්ම යන්න ඕන ඔයාලගේ search bar එකට වම් පැත්තේ කෙළවරේම තියෙනවා. ඒක මෙන්න මේ විදිහට ඔයාලා click කරගන්න. ඒ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් මෙතන ඔයාලා ගහගන්න වෛරස් කියලා. වෛරස් කියලා ගහපු ගමන් විදිහට software එකක් තියෙනවා. ඉතින් මේක Windows වල inbuilt වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක open කරගන්න. මේක open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති manage settings කියලා එකක් තියෙනවා. අන්න ඒක ඔයාලා ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා ටික්ස් 3ක් දාලා. ඉතින් මෙතනින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ real time protection කියන එක ඕෆ් කරගන්න. ඒක ඕෆ් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පොඩි මැසේජ් එකක් එනවා allow කරන්න කියලා. ඉතින් ඔයාලා ඒක yes කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් පෙන්නනවා ඇති real time protection off කියලා. ඊට පස්සේ දකුණු පැත්තේ මැසේජ් එකකුත් එනවා. ඉතින් ඔයගොල්ලෝ ඒ ටික ඔක්කොම අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා බලන්න ඔයාලගේ game එක ආයෙ පාරක් open කරලා. එතකොටත් එනවනම් ඔයගොල්ලන් කරන් තියෙන්නේ ඔයාලගේ ගේම් එක උඩ රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් යන්න ඕනේ open file location කියන එකට. අන්න ඒ ක්ලික් කරාට පස්සේ ඔයාගේ ගේම් එකේ තියෙන ෆෝල්ඩර් එක ඔයගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලා මෙන්න මෙතන ක්ලික් කළා එකක් ආපස්සට යන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ගේම් එක මේ විදිහට නම සඳහන් වෙනවා. ඉතින් ඔයාලා කරන් තියෙන්නේ මේක ක්ලික් කරලා shift plus delete කියන බටන් දෙක ඔබන්න. නැත්නම් ඔයාලට මේක delete කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතන continue දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක delete වෙනවා. ඒක delete වුණාට පස්සේ ඔයගොල්ලෝ ගේම් එක download කරගත්ත RAR file එක තියෙන්නේ. අන්න ඒක ආයෙත් සැරයක් extract කරන්න. මෙන්න මේ විදිහට right click කරලා extract here කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඒක extract වෙනවා. ඒක සම්පූර්ණයෙන්ම extract වුණාට පස්සේ ඔයාලට නැවතත් මේ ගේම් එක මේ විදිහට picopack 2 කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක double click කරලා open කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වගේ message එකක් ආවොත් ඔයාලා ඒක more info කියන එක click කරන්න ඕනේ. don't run කියන එක ඔබන්න එපා. ඔයාලා more info කියන එක ඔබන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් app picopack 2x publisher unknown publisher කියලා. ඉතින් ඔයාලා තියෙන්නේ run anyway කියන බටන් එක click කරන්න. එතකොට මේ ගේම් එක සාමාන්‍ය විදිහටම run වෙනවා. ඉතින් ඔයාලා මේ ක්‍රමයේ හරි ගියේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන Discord link එකෙන් මගේ server එකට join වෙලා මට message එකක් දාන්න. එතකොට මම කියලා දෙන්නම් හරි ගියේ නැත්තේ ඇයි? ඒ වගේම හදාගන්න ක්‍රමෙත් ඔයාලට කියන්න. ඒකින්ද අනිවාර්යෙන් අපේ Discord server එකට join වෙලා ඉන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. bye bye යාළුවනේ.